කතා කරේ නැත්තේ ඔය හින්දා වගේ. අඬන්න එපා ඉතින්, අඬන්න එපා, මට එතන සතුටින් ඉන්න බෑ මගේ. හෙලෝ. සතුටට තමයි ඉතින් ඇඬෙන්නේ. ආ බාප්පේ පොඩ්ඩක් කියන්න. අනේ ඔය ගණන් ගන්න එපා දෝනි. ඔයා මගේ හිතේ හිතේ තිබ්බ විදියට ඔය දෙන්න කරලා දුන්න ඔය දෙන්නට බොහොම ස්තුතියි. ඔය දෙන්නට ඒ වගේ මීට වඩා පිං අනේ ඇත්තම කිව්වොත් මාර සතුටක් තිබ්බේ මගේ හීනයක් ඔය හැබෑ වුණා. සුබ උපන්දිනයක් මගේ අම්මේ. ඔයාගේ ලොකු දුව දැන් හොඳ ළමයෙක්. මගේ අතින් මෙච්චර කල් වෙච්ච හැම වැරැද්දකටම ඔය දෙන්නගෙන් සමාව ඉල්ලනවා. ඔය දෙන්නා මම නිසා විඳපු දුක් කරදර වලට, මම නිසා ඔය ඇස් වලින් වැටිච්ච කඳුළු වලට මම ඔය දෙන්නගේ ඇස්.